ගාරේජස් වල සර්විස් කරන්න පුළුවන්. සර්විස් කරනවා කියන්නේ මෙහෙමයි දැන් ඔයාලට මොකද මේක ඉන්ජින් ඔයිල් ටිකක්වත් මාරු කරගන්න කියලා බැරි නම් ඒ වගේ දේවල් කරගන්න තමයි ගන්න වෙන්නේ. සාමාන්‍යයෙන් වාට ගෙදරදී ඔකේ ඉන්ජින් ඔයිල් ටිකයි ලිටර එකයි ගෙදරදී මාරු කරගන්න පුළුවන් කියන එක තමයි මගේ අදහස. මොකද පාරමික දැනුම මේකත් මට මාරු කරගන්න පුළුවන්. ගෑරේජ් එකට ගියත් ඊයල් 150 200ක් ගන්නවා අනුකල දෙන්න. ඒක ලොකු ටැන් වල සාමාන්‍ය පොඩි ටැන්. ඒක මේකේ ලෙඩ එනවා. එහෙම ලෙඩ එනවා කියලා ලොකුට නෑ මම මේ කපාදේ පදලා කෑලි මස් කරලා මෙහෙටයි කියලා මෙහෙදි එක්කෙනෙක් කරගෙන මෙහෙ කිලෝමීටර් 15000ක් ඉදිරි පදලා අවුරුද්දක් විතර ගත් එකක් මම පදු. ආත් මේ කරන් දැන් අවුරුදු 3ක් විතර මේක හමාර කරලා. ඒක තාම මේකේ ලොකු ලෙඩක් ආවේ නෑ. ඒකේ මේ බයික් කරනකොට මේ එන්ජින් එකේ සම්පූර්ණ වෙනවා ටික. උනානේ සම්පූර්ණ වෙන්න ඉතින් බය වෙන්න දෙයක් නෑ. මොකද ගොඩක් අය මේක ගත්තට පස්සේ මේක එන්ජින් එකේ සම්පූර්ණ වෙනවා ඒ දවස්වල මේක රිපෙයාර් කරන්න දෙවි. මේක ඩ්‍රයිවිං සීට් බවුට් කරලා ඕනේ ගොඩක් එනකොට උනානේ ආත් බයෙන් ටික වගේ පස්සේ මම හොඳ රෙජි කියලා මේ යනවා නෑ ඒක. ප්‍රශ්නයක් නෑ මේක තමයි දුවන්න පුළුවන් කියලා. හැබැයි ඒ කතාව කියලා ඊට පස්සේ කොහොමද දැන් 15000කට වැඩි මහත් දුන්නා. ඒ වගේ ඉච්චර බය වෙන්න දෙයක් නෑ. ඉච්චර ගහන්න ඉතින් පොඩි දිලවක් වැඩිපුර යනවා. දැන් මොකද ඒවත් එක්ක මාසෙකට ආරක්ෂා කරනවා මේක. සාමාන්‍ය ගමේ කිලෝමීටර් 40කට ප්‍රමාණයක් දුර. ඉච්චරට කිලෝමීටර් 10ක් 15ක් මේ වගේ දුර මේක ඉතින් මම සාමාන්‍යයෙන් ඇත්තටම මම මේක කවදාවත් සර්විස් කරන්න කියලා අරගෙන නැහැ. ඉන්ජින් ඔයිල් ටිකයි ඉන්ජින් ඔයිල් දෙකයි කිලෝමීටර් 300ක් විතර මම කරන්නේ ඒවත් ගොඩක් කඩයි. සින්තටික් කරනවා කියන්නේ නෙවෙයි. සාමාන්‍ය මිනරල් වල කියලා සාමාන්‍ය අපි ගණන් අඩුවටම තියෙනවා. ඒ වගේ ඔයිල් සාමාන්‍යයෙන් රුපියල් 2000කට අඩුවේ රුපියල් 1800ක් වගේ යනවා මේ ලීටර් කෑන් දෙකක් ඕනේ. මේ ලීටර් කෑන් දෙක ගත්තට පස්සේ ඉතින් මේ වාගේ එන්ජින් එකේ පෙට්‍රල් සාමාන්‍යයෙන් තෙල් පිච්චෙනවා වගේ ගතියක් තියෙනවා. පොඩ්ඩක් තෙල් අඩු වෙනවා නම් ඒකත් ඉතින් අර ඉතුරු ටේටි ගතිය දාගෙන දුවන්න ඉතුරු කිලෝමීටර 100ට හරි. සාමාන්‍යයෙන් කිලෝමීටර් 3000ක් විතර තෙල් මාරු කරන එක ඇති. පෙට්‍රල් මීටර එන්ජින් ඔයිල් ෆිල්ටර් එක සාමාන්‍ය පොතේ නම් දෙන්නේ සර්විස් දෙකකට දාන්න ඉතින් ඉතින් මේක රුපියල් පොඩි ගාණක් වෙන්නේ රුපියල් 200ක් දෙන්නේ නැහැ. මේක 500ක් 600ක් කරන් දානවා. ඉතින් මේකට මම සාමාන්‍යයෙන් චේන් එකක් සාමාන්‍ය කිලෝමීටර් 8-10ක් සාමාන්‍යයෙන් චේන් එකක් ආනවා හොඳයි. ඒක චේන් එක බදාදිවොත් මේකට ප්‍රොෆිට් මාරු කරලා ගියොත් සයිස් එක හරිනොත් ඒවා සවුත් ඉන්න ඔරිජිනල් සාමාන්‍යයෙන් ජපාන් බයික් පාර්සල් වල කඩේකින් චේන් එකක් 10,000කට පහලින් අරන් දාගත්තා. ප්‍රශ්නවත් නෙවෙයි. ඒක දේවල් තමයි යන්න තියෙන්නේ. ඔය ඒගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. මට ඒක වෙන දවසක් කියන්න පුළුවන්. ඒකේ ට්‍රැෆික් එක හරි ලේසි මේ බයික් එකේ රිංගල යන. තරම් පෙට්‍රල් වැඩ කරන්නේ නැහැ. ඇත්තටම 30ක් කරනවා අදුවන් කැක්කෝ ගන්න බැලුවා. මේ වගේ 250 බයික් එක 25ක් කියන්නේ මේ වගේ ට්‍රැෆික් එක යනකොට මේ වගේ ට්‍රැෆික් එකට 25ක් දුන්නා වගේ ඇති වෙනවා. ඒකේ ලැබෙන සතපහසුව ආරක්ෂා වන දේවල් මොකද මේක සිස්ටම් ගොඩක් කලින් දී ඉඳ හරි බැලන්ස් ක්ලික් කරලා ඉන්න බලන්න.
උඩ පනින්නේ නැහැ. උඩ පැන පිකප් වෙන එකක් නෙමෙයි. ඒක මේ අච්චක කොහොම දුන්නත් මේ බයික් එක උඩ පනින්නේ. ආරම්භයේදී පිකප් එක පොඩ්ඩක් ඔය කියලා කියනවා සමහරවිට. ඒක තේරෙනවා. හැබැයි මේ බයික් එකේ බැලන්ස් යන්න ගත්තට පස්සේ අරෝ යන්නේ කොහොමද ඉස්සරහට යන්නේ. සාමාන්‍ය විදිහට ට්‍රැෆික් එක කලර් ලයිට් එක ඉස්සරහින් පටන් ගත්තොත් කොච්චර බයික් සම්පූර්ණ CBR එකක් කරක්ට් එකක් වගේ ටැකර් එකක් වගේ අහුන්නේ නැත්නම් අපිට පුළුවන් ඉස්සරලා ගන්න අනිත් එක. ඒ වගේ ටිකක් එකක් තියෙනවා මම හිතනවා ඒක සම්පූර්ණ පාරේ පදින්න මොකද බැරි. බය වෙන්න දෙයක්වත් නෑ මේක ගන්න එච්චර සමහර අය හරි බයයි. ආත් බය තමයි ගත්තේ දෙක කියන්නේ ප්‍රශ්නයක් නෙමෙයි. Ya gila nak.